දවසක් DP Education IT Campus YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද auto layout වලදී තියෙන features පාවිච්චි කරන්න කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද Figma වලදී team එකක් විදිහට වැඩ කරන්න කියලා. Figma වලදී ඔයා team එකක් විදිහට වැඩ කරනවා නම් ඒක කරන්න මෙන්න මේ විදිහට. ඔයාට පුළුවන් මෙන්න මෙතන වම් අත පැත්තේ තියෙන මෙනු එකේ පල්ලෙහාම තියෙන create new team කියන බටන් එකෙන් ගිහිල්ලා අලුත් team එකක් create කරන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයාගේ team එකට නමක් දෙන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ team members ලගේ email addresses මෙතනින් add කරන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ team members ලත් එක්ක ඔයාගේ design එක කරගෙන යන එක. ඉතින් සාමාන්‍යයෙන් අපේ team එකක් create කරන්න නම් paid version එකක ඉන්න ඕනේ. ඉතින් මම ඒ නිසා දැනට මේක continue කරන්න යන්නේ නැහැ. මම දැනට create කරලා තියෙන මගේ team එක ඇතුලේ තමයි මම මේ files create කරන්නේ. ඉතින් මම මෙතනින් අලුත් design file එකක් create කරගන්නවා. ඊට පස්සේ මම මේක rename කරගන්නවා team collaboration කියලා. හරි. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට frame එකක් create කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මගේ changes කරගෙන යනවා. ඉතින් ඔයා හිතන්න මම මෙතෙන්ට text එකක් add කරා කියලා. මොනවා හරි changes ටිකක් මම කරනවා. ඉතින් මම ඒ changes කරාට පස්සේ එහෙම නැත්නම් කරන අතරතුර මට පුළුවන් මගේ team member කෙනෙක්ට මගේ design file එක share කරන්න. ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. ඔයාට දකුණු අත පැත්තේ උඩ කෙළවරේ බටන් එකක් පේනවා ඇති share කියලා. ඔයා එක ක්ලික් කරෝතින් මෙන්න මෙහෙම pop-up එකක් එනවා. එතනින් ඔයාට පුළුවන් ඔයාගේ team member කෙනෙක්ගේ email address එකක් දෙන්න. ඉතින් මම මගේ තවත් Figma account එකක email address එකක් මෙතනට enter කරනවා. ඊට පස්සේ මට පුළුවන් මම ඒ invite කරන කෙනාට දෙන access තීරණය කරන්න. මට ඕනේ මගේ design file එක තව කෙනෙක්ට බලන්න දෙන්න නම් මට view option එක දෙන්න පුළුවන්. එහෙම නැතුව මට ඕනේ මම create කරන design file එක තව කෙනෙක්ට edit කරන්න නම් edit option එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මම prototype එකක් නම් කරන්නේ prototype එක view කරන්න දෙන්නත් මට පුළුවන්. ඉතින් මම මෙතන edit option එක දීලා invite කරන්න යන්නේ. ඉතින් මම invite button එක click කරාම මගේ අනිත් account එකට එහෙම නැත්නම් මගේ අනිත් team memberට invite link එකක් යනවා. එහෙම නැත්නම් invitation notification එකක් යනවා. ඉතින් ඒ මට ෆයිල් එක share කරන්න පුළුවන් එක විදිහක්. එහෙම නැතුව මට පුළුවන් මෙන්න මේ options පාවිච්චි කරන්නත්. Anyone with this link can view or can edit මේ option ඕන එකක් මට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ option එක මම දුන්නොත් මේකෙන් වෙන්නේ මගේ design file එකේ link එක තියෙන ඕනම කෙනෙකුට පුළුවන් මගේ file එක edit කරන්න. ඉතින් හැබැයි ඒක එච්චර ආරක්ෂිත ක්‍රමයක් නෙමෙයි. ඉතින් ඒ නිසා අපිට පුළුවන් මේක can view option එක දීලා තියන්න. නැත්නම් මට පුළුවන් මෙතනින් only people invited to this file කියන option එක දීලා මේක මෙහෙමම තියන්න. ඉතින් ඊට පස්සේ අපි බලමු මගේ team memberට මගේ invitation එක ගියාද කියලා. ඉතින් මම මේ විදිහට pop-up එක close කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මෙහෙම වැඩක් කරනවා. ඔයාට පේනවා මෙන්න මෙතන මගේ profile icon එක තියෙනවා. ඉතින් මම මේ drop down එක click කරොත් එතන පෙන්නන්නේ මගේ නම විතරයි. ඉතින් ඒකට හේතුව තමයි තාමත් මම invite කරපු මගේ team member මගේ design file එක open කරලා නැහැ. එයා ඒ file එක open කරපු ගමන්
මට ඒක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. එතකොට වෙන්නේ එයාගේ නමත් මෙන්න මේ විදිහට මේ ලිස්ට් එකේ පෙන්නනවා. ඉතින් මට පුළුවන් මෙන්න මේ ස්පොට්ලයිට් මී කියන ඔප්ෂන් එකෙන් මගේ ටීම් එකේ ඉන්න අනිත් අයට, ඒ කියන්නේ මගේ ඩිසයින් ෆයිල් එක මම තව කාට හරි ෂෙයා කරා නම් ඒගොල්ලන්ටත් මම කරන වැඩේ බලාගෙන ඉන්න පුළුවන් වෙන්න මාව ස්පොට්ලයිට් කරන්න. ඒක තමයි මේ ස්පොට්ලයිට් මී කියන ඔප්ෂන් එකෙන් වෙන්නේ. ඉතින් මම දැන් මගේ අනිත් account එකෙන් ගිහිල්ලා මම බලනවා මට invitation එක ආවද කියලා. මම මේ විදිහට මගේ Figma dashboard එකට යනවා. මම චුට්ටක් මේක refresh කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට බැලුවොත් මෙතන notification එක ඇවිත් නැහැ. ඉතින් ඒකට හේතුව වෙන්න පුළුවන් මම මගේ email address එක. එහෙම නැත්නම් මගේ team member ගේ email address එක වැරදියට enter කරොත්. ඉතින් ඒ නිසා මම ආයෙමත් ගිහිල්ලා මගේ design file එක අනික් විදිහට share කරනවා. ඉතින් මම මෙතන දෙනවා only people invited to this file can access කියන option එක තමයි දැනට තියෙන්නේ. මම මෙතනින් දෙනවා anyone with the link can edit කියන option එක. ඒක දීලා මම මගේ link එක copy කරලා මගේ team memberට එහෙම නැත්නම් මගේ අනිත් account එකට යවනවා. ඉතින් මම link එක copy කරගත්තු හින්දා මම මේ pop-up එක close කරලා මගේ අනිත් window එකෙන් ගිහිල්ලා මේ link එක open කරගන්නවා. දැන් ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට මගේ design file එක open වුණා. ඉතින් මට පුළුවන් මෙන්න මෙහෙම මගේ design file එකේ, ඒ කියන්නේ මට invite කරපු කෙනා තවත් අයට invite කරලා නම් මෙන්න මෙතනින් ඒක බලා ගන්න. ඉතින් මම ආයෙමත් මගේ අනිත් account එකට යනවා මේ window එක මෙහෙමම තියෙද්දි. මේක මම Windows දෙකම එකම screen එකේ set කරගන්නවා. දැන් ඔයාට පේනවා ඇති මගේ design file එක accounts දෙකකින්, ඒ කියන්නේ team membersලා දෙන්නෙක්ට පේන විදිහ. ඉතින් මට මේකේ තවත් වාසියක් තියෙනවා. ඔයාට පේනවා ඇති මම මගේ design file එකේ cursor එක ගෙනියද්දී මගේ අනිත් screen එකේ මගේ cursor එක move වෙන විදිහ පේනවා. ඉතින් ඒ වගේම තමයි මම මේ account එකෙන් ගිහිල්ලා මොනා හරි කරද්දී මගේ අනිත් account එකෙන් පේනවා මගේ cursor එක move වෙන විදිහ පවා. ඉතින් අපි team එකක් විදිහට වැඩ කරද්දී මේ විදිහ පාට පාටින් අපිට team members ලව වෙන වෙනම පැහැදිලිව අඳුර ගන්න පුළුවන් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා හිතන්න මම මෙතනින් ගිහිල්ලා මොකක් හරි add කරා කියලා මගේ design එකට. මම ගිහිල්ලා මගේ text එක change කරනවා. ඉතින් ඔයාට පේනවා ඇති මගේ text එක වෙනස් වෙන විදිහ. ඉතින් ඔයාට පේනවා ඇති මගේ accounts දෙකෙන් පේන විදිහ චුට්ටක් එකිනෙකට වෙනස්. මගේ එක screen එකකින් නිල් පාටින් පේනවා, අනිත් window එකෙන් බලද්දි කොළ පාටින් පේනවා. ඉතින් ඒකට හේතුව තමයි මගේ දෙවනි account එකේ developer mode කියන එක on වෙලා තියෙන්නේ. ඉතින් මේ developer mode කියන්නේ මොකක්ද කියන එක අපි ඉස්සරහදී විස්තරාත්මකව කතා කරනවා. එතකන් මම developer mode එක off කරගන්නවා. දැන් හරි. දැන් ඔයාට පේනවා ඇති මම ගිහිල්ලා මෙතන මේ text එක change කරොත් ඒ change කරද්දිම මට ඒක අනිත් screen එකෙන් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මම මේ කරන changes real time අනික් අයට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ වෙලාවෙම ඒ changes අනිත් team members ලට බලා ගන්න පුළුවන්. ඒක Figma වල තියෙන තව වාසියක්. ඉතින් මේ විදිහෙම තවත් option එකක් තියෙනවා. මට පුළුවන් මගේ අනිත් team members ලව follow කරන්න. ඒ කියන්නේ එයාලා කරන change එක දිහා මට බලාගෙන ඉන්න පුළුවන්. ඒක කරන්නේ මෙන්න මෙහෙමයි.
මෙතන account icon එක ගාවට ගියහම ඔයාට පේනවා ඇති click to follow කියලා option එකක්. ඉතින් මම ඒක මෙහෙම click කරගත්තොත් ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහේ වෙනසක් සිද්ධ වුණා. දැන් මම මගේ අනිත් account එකෙන් ගිහිල්ලා මොනවා හරි changes කරනවා නම් ඒක විශේෂයෙන් highlight වෙලා පේනවා. මම මේ text එක change කරද්දි මුළු screen එකේම මගේ අනිත් team memberව highlight වෙලා පේන විදිහට තමයි මගේ screen එකේ ඒක පෙන්වන්නේ. ඉතින් ඒ විදිහට තමයි අපි Figma වලදී කෙනෙක්ව follow කරන්නේ. ඉතින් තවත් option එකක් තියෙනවා. මම මෙන්න මෙහෙම මගේ follow කරන එක stop කරගන්නවා චුට්ටක්. ඊට පස්සේ මට පුළුවන් මාව spotlight කරන්න අර මං කලින් කිව්වා වගේ. ඉතින් මට තියෙන්නේ මෙන්න මේ drop down arrow එක click කරලා spotlight me කියන option එක දෙන්න. එතකොට team එකේ ඉන්න අනිත් අයට පුළුවන් මං මොනවද කරන්න කියලා අපි කලින් කරා වගේම බලා ගන්න. මම ගිහිල්ලා මෙතන text එක change කරද්දී ඔයාට පේනවා ඇති ඒක විශේෂයෙන් highlight වෙලා පේනවා. ඉතින් මෙතන එක account එකයි තියෙන්නේ. මම තවත් account එකකින් මේ වැඩේ කරොත් ඒ හැමෝටම මේ වෙලාවේ මාව තමයි highlight වෙලා පේන්නේ. මොකද මම spotlight me කියන option එක තමයි දීලා තියෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි අපි අපිවම spotlight කරගන්නේ. ඊට පස්සේ මම මේක චුට්ටක් stop කරගන්නවා. Figma වල team එකක් විදිහට වැඩ කරද්දී ප්‍රයෝජනවත් වෙන තවත් option එකක් අපිට තියෙනවා. ඔයාට පේනවා ඇති ඔයා canvas එක උඩට ගිහිල්ලා මේ විදිහට right click කරොතින් cursor chat කියලා option එකක් තියෙනවා. ඔයා මේ option එක select කරොතින් ඔයාට පුළුවන් ඒ එන pop up එක input pop up එක ඇතුලේ මොනවා හරි type කරන්න. හැබැයි ඔයා මොනවත් type කරේ නැත්නම් ඒක ඉක්මනටම fade වෙලා නැති වෙලා යනවා. ඉතින් මම ආයෙමත් right click කරලා cursor chat කියන එක click කරලා මෙතන hi කියලා type කරනවා. ඔයාට පේනවා ඇති මගේ අනිත් account එකෙන් ඒ hi කියපු message එක පේන විදිහ. ඉතින් මට පුළුවන් මේ screen එකෙන් ගිහිල්ලා ඒකට reply එකක් විදිහට type කරන්න. ඔය විදිහට තමයි cursor chat කියන option එක වැඩ කරන්නේ. ඊට අමතරව මෙන්න මේ විදිහේ option එකකුත් Figma වල අපිට දීලා තියෙනවා. ඔයා හිතන්න ඔයා මොකක් හරි change එකක් කරද්දී ඒකට තවත් team member කෙනෙක්ට ඔයාට comment එකක් දෙන්න තියෙනවා කියලා. එතකොට අපිට මේ comments කියන ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඔයා හිතන්න මම මේ account එකෙන් ගිහිල්ලා rectangle එකක් draw කරනවා. ඊට පස්සේ මම මගේ අනිත් account එකෙන් ගිහිල්ලා මම එතන comment එකක් දානවා මේ rectangle එකේ width එක වැරදි මේක fix කරන්න කියලා. මට පුළුවන් මෙන්න මේ comment icon එක click කරලා මෙන්න මෙතන comment එකක් දාන්න. මෙතන click කරලා correct the width of the rectangle. ඊට පස්සේ මට පුළුවන් ඒ team member mention කරන්නත්. මම මෙතන @ එක type කරාම මගේ ඉන්න team members ලගේ list එකක් එනවා. එතනින් මම මට ඕන කෙනාව select කරා නම් හරි. ඊට පස්සේ මම මෙන්න මේ submit icon එක click කරනවා. දැන් ඔයාට පේනවා ඇති මගේ අනිත් account එකෙන් මෙන්න මෙතන comment එකක් පෙන්නනවා. මම මේක චුට්ටක් move කරගත්තොත් ඔයාට පේනවා මෙන්න මේ විදිහට මගේ comment එක මෙතන පෙන්නන විදිහ. මම ඒ කියන්නේ design එක අයිති කෙනා comment එකක් දාලා තියෙනවා correct the width of the rectangle කියලා මාව mention කරලා. ඉතින් මට පුළුවන් ඒක correct කරලා මෙන්න මේ විදිහට ඒක click කරලා reply එකක් type කරන්න. This is done. ඊට පස්සේ මට මෙන්න මේ submit icon එක දෙන්න පුළුවන්.
ඊට පස්සේ මට පුළුවන් මම මේක resolve කරා කියලා. ඒ කියන්නේ මම මේක fix කරා කියන එක පෙන්වන්න මෙන්න මේ mark as resolved කියන option එක දෙන්න. මෙතනින් mark as resolved. ඒ option එක දුන්නාට පස්සේ අන්න ඒ විදිහට ඒ comment එක resolve වෙනවා. ඔය විදිහට තමයි අපි comments එක වැඩ කරන්නේ. ඉතින් මේක ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා මෙන්න මේ ටීම් එකක් විදිහට වැඩ කරද්දී. ඊට අමතරව මට පුළුවන් තව ටීම් මෙම්බර් කෙනෙක්ගෙන් රික්වෙස්ට් කරන්න ඔයාව ස්පොට්ලයිට් කරන්න කියලා. ඒක මට මෙන්න මේ විදිහට කරන්න පුළුවන්. ඒ අදාළ ටීම් මෙම්බර් ගාවට ගිහිල්ලා, ඒ කියන්නේ අදාළ ටීම් මෙම්බර්ගේ account එක පෙන්නන තැනට ගිහිල්ලා මෙන්න මේ option button එක click කරන්න. ඊට පස්සේ මට පුළුවන් ask to spotlight කියන option එක දෙන්න. මම මේක දුන්නොත් මෙන්න මේ විදිහට පෙන්නනවා asking you to spotlight කියලා. ඊට පස්සේ එතනම spotlight button එකකුත් තියෙනවා. මම මේක click කරොත් මේ විදිහට කට්ටියට මාව spotlight වෙනවා. ඔයාට ඒක හොඳට මෙන්න මේ screens දෙකෙන් පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේ spotlight option එක වැඩ කරන්නේ. ඊට පස්සේ මට පුළුවන් ඒ ටීම් මෙම්බර්ව unfollow කරන්නත්. මෙන්න මෙතන stop following කියලා බටන් එකක් තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මෙතනින් unfollow කරන්නත් පුළුවන් මේ profile icon එක click කරලා. ඉතින් අපි මේ වීඩියෝ එකේදී කතා කරා කොහොමද ටීම් එකක් විදිහට Figma වලදී වැඩ කරන්න කියලා. ඉතින් ඕගලන්ට පැහැදිලි ඇති ටීම් එකක් විදිහට වැඩ කරන්න පහසු වෙන විදිහට Figma එකෙන් කොච්චර features අපිට සපයලා දීලා තියෙනවද කියලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද මේ version history කියන එක පාවිච්චි කරන්න කියලා.